මාවනල්ල ගිලන් විවේක බෞද්ධ රෝහල් අනුබද්ධිත තම්සිසිල YouTube රූප වාහිනී නාලිකාවේ තම්සිසිල දායකත්ව ධර්මදේශනා මාලාවෙන් තවත් එක් දායකත්ව ධර්මදේශනාවක් රැගෙන අදත් අප තම්සිසිල නාලිකාව ඔස්සේ ඔබ වෙත පැමිණියා। මෙම දායකත්ව ධර්මදේශනාව සඳහා බැතිබර දායකත්වයේ ධර්මීන් කටයුතු කරනු ලබන්නේ අබුඩාබිහි පදිංචි මංජුලා දිසානායක සහ අරුණ දිසානායක යන මහත්ම මහත්මීන් විසින් 2020 8 8 වෙනි දින මංජුලා දිසානායක මහත්මියගේ උපන්දිනයට ආශිර්වාද ප්‍රාර්ථනා කිරීමත් දෙපාර්ශවයේ නමින් මිය පරලෝ යන්නට යෙදුනා වූ ඩබ්ලිව්.ඊ. නිශ්ශංක අබේරත්න පියාණන් ඇතුළු පවුලේ මියගේ ඥාති හිතන මිත්‍රාදීන්ට ආශිර්වාද ප්‍රාර්ථනා කිරීමත් निदुक निरोगी चिरजीवने प्रार्थना किरीमत् अद दवसे मेम दायकत्व धर्मदेशनावे आरमुनु लेस सदहन वेनवा। अद दवसे अपकेरेहि अनुकंपावेन दम्सिसिल मेदिरियट वेडमुवा वदाल अंगोड श्री सोमानंद विहार वासी अवसराई नम कियन्नट पूज्य मोल्लिगोड पञ्ञानंद स्वामींद्रयन् वहन्स ओब वहन्सेव नमस्कार पूर्वकव दम्सिसिल नालिका मेदिरि परिसरय वेतट पिलिगनु लबनवा। साधु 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 हेमनम धर्मश्रवणेट मत्तेन पंचशीले समाधानवीम सदहा सीलु देनाम एक्व तेवरक नमस्कार पाठ सज्जहिना करमु। साधु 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 बुद्धं शरणं गच्छामि धम्मं शरणं गच्छामि संघं शरणं गच्छामि द्वितीयंपि बुद्धं शरणं गच्छामि द्वितीयंपि धम्मं शरणं गच्छामि द्वितीयंपि संघं शरणं गच्छामि तृतीयंपि बुद्धं शरणं गच्छामि तृतीयंपि धम्मं शरणं गच्छामि तृतीयंपि संघं शरणं गच्छामि पाणातिपाता वेरमणी सिक्खापदं समाधियामि आदिन्नादाना वेरमणी सिक्खापदं समाधियामि कामेषु मिच्छाचारा वेरमणी सिक्खापदं समाधियामि मुसावादा वेरमणी सिक्खापदं समाधियामि सुरामेरय मज्जपमा दट्टाना वेरमणी सिक्खापदं समाधियामि सद्कारे पत्तन्न नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स समन्ता चक्रवालेषु
अत्रागच्छन्तु देवता सद्धम्मं मुनिराजस् सुनन्तु सग्गमुक्खदं धम्मस्सवनकालो अयं वदन्ता धम्मस्सवनकालो अयं वदन्ता धम्मस्सवनकालो अयं वदन्ता गब में के उपचन थी निर्यम पाप कमिनो सघन सुगति नोयंति परिनिबंधि अनासवा बुद्धादि तुनुरुवनट मागे नमस्कारे वेवा गिलान विवेक बौद्ध रोहाल निर्मातृवर दमसिसिल यूट्यूब रूपवाहिनी चैनल निर्मातृवर अपे अवसराय गौरवनीय मेघलावे नंदरत्न पंडित हामदुरन हंसे प्रधान महासंगरत्नेगेन उतुम धर्मदेशनावट सहसंबंध वेन श्रद्धावंत गुणगारुक कारुणिक बौद्ध पिन्नत्नि पिन्नतियनि मे पिन्नत हेमदिनाम अपे गौरवनीय पंडित हामदुरन हंसेगे अववाद अनुशासन मध्ये उन्हांसेगे मगपेन्नी में अटते लोतुरा बुद्धपियानन हांसेगे धर्म मार्गेट अनुव कटियतु कारणा सिद्ध करन बौद्ध पिन्नतुन धर्म मार्ग ही यन बौद्ध पिन्नतुन वशेन नूतन समाजे बौद्ध पिन्नतुन जन्मदिने समरणवाय कियन्ने साध पवत्तमिन नोयकुत अकुशल कर्मयान सिद्ध करगानी मीन तमंगे जन्मदिन समरण मे पिन तुदविय मौलिक अरमुण करगन तीयन्ने दिदास सिस्से अटवेनी मासे अटवेनी दट उपंदिने येदन मंजुला दिसानायक महात्म्येगे जन्मदिने निमित्ति करगन मे पिन थेम दिनाम मे उत्तम धर्मदेश नावट सहसंबंध यदन नूतन समाजे नूतन क्रियाकारक फसेकला बौद्ध धर्म मार्ग यन बौद्ध पिन्नतुन वशेन तमंगे जन्मदिन समरण अवस्थावेदी ससर गमन केटिकर गनीमट अवश्य ए पिन्पेत्मन एकतुकर गनीम मूलिकस्थान तबागेन ज्ञाति हित मित्रादीन एकतु करेगेन मे उत्तम धर्मदेशना मे पिंकम सिद्ध करवगन्नट यदिनम एवगेम तमाय पिना तबगे नमीन सहले मिय परलो यनट यदुन ए ज्ञाति नुदेसा तमन निसिन रेस करगन्न उत्तम पिन पेत्मन अनुमोदन किरीमटत मैं अवस्था करेगा पिन्नत्नी गाता पाड़ संधान करन यदुना गब्ब मेके उपजंती निरयां पाप कम्मिनो सघन सुगति नोयंती परिनिब्बंती अनासव पिन्नति लोतुरा बुद्धपियान नुहंसे मैं गाता पाड़ संधान करन यदुने उपन्नाव सिलुम सत्या मिय परले अनाव සෙලදී අනිත්‍ය කියන ධර්මතාවයට අනුව ඉපදුන සෑම සත්වයෙක්ම මරණ මංචකයට යනවා මිය පරලව යනවා ලෝතර බුදු පියාණන් වහන්සේ කරුණා දේශනා කරන්නට යෙදුනා ඉපදිච්ච සත්වයා මිය පරලව ගියයින් පස්සේ ප්‍රතිසන්දිය ලබන්නේ උප්පත්ති ලබන්නේ කොයි වගේ ස්ථානයකද उन्हांसे मेनवीन करुण पेहदली कर लती है नवा गब्ब में के उपजंती निर्यम पाप कम्मिनो सघन सुगति नोयंती परिनिबंती अनासवा पिनति गब्ब में के उपजंती बुधन हंस देशना कर नवा उपन्नाव सत्य मेपरलो गिहिला समहारा कुदविय
උපදිනවා කොහෙද? මාතෘ ගර්භාෂයේක උප්පත්තිය ලැබෙනවා. ගබ්බ මේකේ උපජ්ජන්ති. පින් කරලා තියෙනවා නම් මාතෘ ගර්භාෂයේකට යන්නට කුසල් වැඩි දියුණු කරලා තියෙනවා නම් මරණින් පස්සේ කොහෙටද යන්නේ? මාතෘ ගර්භාෂයේකට. ඒ වගේම තමයි නිරයම් පාපකම් වීම. සමහරක් උදවි ඉන්නව පින්වත්නි ජීවත් වෙලා ඉන්න කාලයේදී තමන්ගේ සසර ගමන කෙටි කර ගැනීමට අවශ්‍ය පින්පෙත් මන් එකතු කරගන්නේ නැහැ. හැබැයි අවසානයේදී නැවත ප්‍රතිසන්දියක් ලැබෙන අවස්ථාවේදී තමන්ටම දුක් වෙන්නට වෙනවා තමන් කුසල් දහම් සිද්ධ කරගත්තේ නැති නිසා. නිරයම් පාප කම්මිනෝ කියන්නේ මොකද්ද පින්වත්නි? අකුසල් කරපු දවිය යනවා කියනවා නිරයට. අපායට අකුසල් කරපු දවිය යනවා කියනවා. සග්ගං සුගතිනෝ යන්ති. හතරවෙනි තුන්වෙනි කාරණා වශයෙන් උන්වහන්සේ දේශනා කරනවා පින් දහම් සිද්ධ කරන උදවිය. කුසල් දහම් වැඩි දියුණු කරන උදවිය කොහෙටද යන්නේ? සුගතිගාමි වෙනවා. දිව්‍ය ලෝකේ යනම. අවසාන වශයෙන් උන්වහන්සේ කාරණාවක් දේශනා කරනවා පරිනිබ්බන්ති අනාසව. පිරිනිවන් පානවායි කියන්නේ කොයි වගේ උදවියද? පිරිනිවන් පාන්නේ ආර්ය තත්ත්වයටපත් උතුමන් වහන්සේලා. බුදු පසේ බුදු මහරජාණන් උතුමන් වහන්සේලා පිරිනිවන් පාලා මේ සසරින් නික්මලා යනවා. කාරණා හතරයි. ප්‍රතිසන්දිය ලැබෙන විදිය කොහමද? කරලා තියෙන කුසලානි සංසානුව සමහරක් උදවිය මාතෘ ගර්භාෂයේක උප්පත්ති ලැබනවා. අකුසල කර්මයන් සිද්ධ කරලා තියෙනවා නම් අපායට ගිහිල්ලා ඒවා විපාක දෙනවා. ඒ වගේම තමයි කුසල කර්මයන් සිද්ධ කරලා තියෙනවා නම් දිව්‍ය ලෝකෙ ගිහිල්ලා දිව්‍ය ලෝක සැප සම්පත් විඳින කිරීමේ හැකියාව තියෙනවා. අවසාන කාරණාව රහත් තුන බුදුපසේ බුදු මහරහත් උතුමන් වහන්සේලා පිරිනිවන් පාලා මේ සසරෙන් නික්මිලා යනවා. හරියට කොහොමද? දැල්විලා තියෙන පහනේ දැල්ල හුලඟට නිවිලා ගියාම අපිට දැල්ල ගියපු තැනක් හොයන්න බෑ. දැල්ල තිබුණ තැනක්වත් හොයන්න බෑ. අන්න ඒ වගේ බුදුපසේ බුදු මහරහත් උතුමන් වහන්සේලා මරණින් පස්සේ පිරිනුවන් පයවයින් පස්සේ සසරින් නික්මලාම යනවා. අන්නේ විදිහට බුදුන් වහන්සේ දේශනා කරන්නට යෙදුනා උපන්නා වූ සත්‍යය මිය පරලොව ගිහිල්ලා උප්පත්ති ලබන්නේ කොහොමද කියලා. ජීවත් වෙලා ඉන්න කාලවකවානුව තුලදී පින්දහම් සිද්ධ කළොතින් පින්නත් උදවියට කොහෙටද යන්න පුළුවන්? පින්දහම් සිද්ධ කළොත් සුගතිගාමි වෙන්නත් පුළුවන්, මාතෘ ගර්භාෂයකට යන්නත් පුළුවන්. අකුසලයක් සිද්ධ කරලා තිබුණොත් යන්න වෙන්නේ අපායට. අපායට ගිහිල්ලා ඒ කරපු අකුසලය විපාක දීලා ඉවරුනහම යම් කිසි කුසලයක් තිබුණොත් ඒ කුසලය විපාක දෙන්නට පුළුවන්. එහෙම නැත්නම් සුජීවත්ව වාසය කරන කෙනෙක් ජීවත් වෙලා ඉන්න පුද්ගලයෙක් ඥාතියෙක් හෝ වේවා මේ පරලව යන්නට යෙදුන තමන්ගේ ඥාතිවරයා උදෙසා පින් අනුමෝදන් කරනවා නම් ඒ පින් අනුමෝදන් වෙලා සුගතිගාමි නැත්තං මාතෘ ගර්භාෂයකට පැමිණෙනවා. මෙන්න මේ විදිහට බුදුන් වහන්සේ කරුණු පැහැදිලි කරා. උන්වහන්සේ කතාවක් දේශනා කරන්නට යෙදුන නිදසුණක් වශයෙන් පිනත් එක්තරා මැණික්කරුවෙක් ඉන්නවා, හරිම ශ්‍රද්ධාවන්තයි. එතුමාණන්ගේ රස්සාව තමයි මැණික් කොපදමන එක. මැණික් කොපදමල තමයි තමන්ගේ ජීවිකාව ගත කරන්නේ. මැණික් කොපදමන එක කාටවත් හිංසාවක් නෙවෙයි, අකුසලයකුත් නෙවෙයි. තමන්ගේ සුවකී ජීවිකාව ගත කරන්නේ මේ රැකියාව තුළින්. මේ මැණික්කරුව පුරුදු පුහුණුලා හිටිය පින්වත්නි, අසල වනලැහැබක් තියෙනවා කැලයක්, ඒකේ වැඩවාසය කරනවා රහතන් වහන්සේ නම.
උන්වහන්සේට දිනපතා දාණය පිළිගන්වන්නට මේ මැණික් කරව පුරුදු පුහුණුලා ඉන්දියා වසර ගණනාවක් ඉඳන් පුරුද්දක් වශයෙන් තමගේ ස්වාමි දියණියයි මැණික් කරවයි දෙන්නම එකතු වෙලා රහතන් වහන්සේට දාණය පිළිගන්වනවා ශ්‍රද්ධාවෙන් යුක්තව රහතන් වහන්සේ නමකට දාණය පිළිගන්වනවායි කියන්නේ කුසල් භූමියක් රැස් වෙන පින්කම ඉතින් පින්වත්නි මේ විදිහට මේ පින්කම සිදු කරනවා එක දවසක් රහතන් වහන්සේ වැඩම කරනවා තමන්ගේ නිවහනට දහවල් දාණය වැළඳීම සඳහා රහතන් වහන්සේ වැඩම කරලා ආසනේ වැඩ ඉන්නවා මැණික් කරුවයි තමන්ගේ ස්වාමි දියණිය මොකද කරන්නේ උන්වහන්සේට අවශ්‍ය දාණය පිළියෙල කරනවා මේ පිළියෙල කරන අතරතුර මස් ව්‍යංජනයක් පිළියෙල කරනවා රහතන් වහන්සේට පිළිගැන්වීම සඳහා මේ අතරතුර පැමිණෙන පින්වත්නි රජතුමාගේ සේවකයෙක් මැණික් ගලක් ගෙනත් දෙනවා මේ මැණික් කරුවට රජතුමා අනකලා මේ මැණික උපදමලා නැවත රජතුමාට වාර දෙන්නේ කියලා රජතුමා කියපු දේ නොකළොත් මොකද වෙන්නේ රාජ උදහසට ලක් වෙනවා මරණය වුණත් ලැබෙන්නට පුළුවන් කොහොම හරි මේ මැණික් කරුවා අර මැණික ගන්නවා මොකක් කර කර ඉඳින්දී මේ මැණික් කරුවා මස් ව්‍යංජනයක් හදා හිටියේ අතේ ලේ තිබුණා ඒ ලේ පිටින් මාර මැණික් අරගෙන ළඟ තිබ්බ ආසනයකින් තියලා නැවත තමන්ගේ වැඩ කටයුත්තට ගියා බලන්නක පින්වත්නි අපි දෙයක් කරන්නට ඕනේ නැහැ නේද අපි නොහිතන වෙලාවල් වලදී ඒ කර්මයන් සිද්ධ වෙන හැටි දැන් ඔන්න මැණික තියලා මැණික් කරුවා ගිහලා වැඩ කටයුතු ටික සිද්ධ කරනවා ඊට පස්සේ මොකද වෙන්නේ පින්නත් දෙය දන්නවා ඊට පස්සේ මෙතනින් යනවා මස් මාංශ අනුභව කරන පක්ෂියෙ කුඩින් ගිලිලා යනවා මේ පක්ෂියාට ඉවෙන් වගේ දැනෙනවා අර ලේ සුවඳ ගොදුරක් කියලා හිතාගෙන මෙතෙන්ට ඇවිල්ලා අර මැණික ගිලිනවා හිතන්නේ ගොදුරක් කියලා පක්ෂියාට තේරෙන්නේ නැති නිසා කොහොම හරි මැණික් කරෝ දැන් දාන ටික පිළියෙල කරලා අවසానයි රහතන් වහන්සේ වැඩ ඉන්න තැනට පැමිණිලා දානෙට ආරාධනා කරලා බලනවා මැණික් ගලකොයි කියලා ආසනෙ උඩින් තිබෙ මැණික් ගලකොයි කියලා බලනවා මැණික් ගල තියෙනවද නැහැ අර පක්ෂියා ගොදුරක් කියලා හිතලා මැණික් ගල ගිරලා මැණික් කරුව මේ කාරණාව දන්නේ නැති නිසා එතනදී රහතන් වහන්සේ විතරයි තමන්ගේ ස්වාමි දියණියගෙනුත් අහනවා ගත්තද කියලා ගත්තේ නැහැ රහතන් වහන්සේගෙන් අහනවා මෙතන තිබෙ මැණික් ගල කෝ ගත්තද කියලා රහතන් වහන්සේලා බොරු කියන්නේ නැහෙනි උන්වහන්සේ ඇත්ත කතාව කියනවා මම ගත්තේ නැහැ දෙතුන් වතාවක් අහනවා මැණික් කරුවා උන්වහන්සේ කියන්නේ ගත්තේ නැමයි කියලා දැන් මේ විදිහට මේ මැණික් කරුවා පහර දෙන අවස්ථාවේදී මෙතෙන්ට නැවතත් ආපු පක්ෂිය එනවා කුරුල්ල නැවතත් එනවා ගොදුරක් නැවතත් තියේ කියලා හිතාගෙන අර කෝපෙන් රහතන් වහන්සේට හිරිහැර පීඩා කරන මේ මැණික් කරුවා ඉන්න තැනට තමයි මේ පක්ෂිය එන්නේ තියෙන තරහට මොකද කරන්නේ පක්ෂියටත් පයින් ගහනවා මේ කුරුල්ලට පයින් ගහනවා අර අහිංසක කුරුල්ලා මරණයට පත් වෙනවා රහතන් වහන්සේට හරිම දුකයි අර කුරුල්ලා මරණයට පත් වීම එක ගැන කරන්න දෙයක් නැහැ කුරුල්ලා මරණයට පත් වෙලා අවසානයි රහතන් වහන්සේ කරුණු පැහැදිලි කරන මැණික් කරුවට කොහොමද මැණික් කරුව ඔබගේ ඒ මැණික මේ පක්ෂියාගේ උදරයේ පලා බැලුවයින් පස්සේ උදරයේ ඇති කියලා කියනවා තියෙන හදිස්සියරත් එක මැණික් කරුවා ටක් ගාලා මේ පක්ෂියාගේ උදරයේ පලලා මැණික හොයාගන්නවා කියාගන්න බැරි තරම් සතුටක් හිතට ආවා ඇයි නැති වුණ මැණිකත් හම්බුණා රාජ උදහසෙන් බේරුණා
රාජ්‍යදහසින් බේරුණාට අපායට යාමට අවශ්‍ය මාර්ගය හදාගෙන අවසානයි. ෂණික කෝපය හරියාකාරව කරුණු හොයලා බලලා වැඩ කරන්න නැති එක නිසා උන දෙයක් තමයි එතන උනේ. හිතුවේ රාතන් වහන්සේ මෙනික ගත්තයි කියලා උන්වහන්සේ පිළිබඳ සැකයක් ඉපදුනා, කෝපයක් හටගත්තා, උන්වහන්සේට හිරිහැර පීඩා කරා. අවසානයේදී මොකද උනේ? තමන්ට අකුසල් එකතු කරගත්තා. තමන්ගේ සසර ගමනට අකුසල් එකතු කරගෙන අපායේ දොරවල් විවර කරගත්තා. අර අහිංසක කුරුල්ලා පයින් පාරේ මිය පරලා ගියා. රහතන් වහන්සේත් මේ මැණික්කරුවගේ හිරිහැර පීඩා නිසා වේදනාවෙන් ඉඳලා පිරිනුවන් පානවා. බලන්න පින්වත්නි, ඉහතින් සඳහන් කරා ගාතාවක් ගබ්බමේකේ උපජ්ජන්ති නිර්යම් පාප කම්මිනෝ සග්ගං සුගතිනෝ යන්ති පරිනිබ්බන්ති අනාසව. දැන් පින්වත් උදවියගේ හිතට නැගෙන්නට ඕනි, කවුද මෞකසකට ගියේ, අපාය ගියේ කවුද, ස්වර්ගගාමී වුණේ කවුද, පිරිනුවන් පාලා මේ ලෝකයෙන් නික්මලා ගියේ කවුද? පින්නදි බුදුන් වහන්සේ දේශනා කරන්නට යෙදුනා, අපි කරන කුසලයක් හෝ අකුසලයක් හෝ වේවා විපාක දෙන කාලවකවානු. කාරණ හතරක් සඳහන් වෙනවා කොටස් හතරකට. දිට්ඨි ධම්ම වේදනීය, උපජ්ජ වේදනීය, අපරාපරිය වේදනීය, අහෝසි කර්ම. ඔන්න කාරණා හතර. දිට්ඨි ධම්ම වේදනීය කර්ම. දිට්ඨි ධම්ම වේදනීය කියන්නේ මොකද්ද? ඔව්. ඒ කර්මය කරපු අවස්ථාවේදී හරි ඒ ආත්ම භාවයේදීම ඵල දෙන කර්ම මොනවාද? දිට්ඨි ධම්ම වේදනීය කර්ම. උපජ්ජ වේදනීය. උපජ්ජ වේදනීය කර්ම කියන්නේ? ඔව්. ඒ කර්මය කරපු ආත්ම භාවයෙන් පසු ආත්ම භාවයේදී අනිවාර්යෙන් විපාක දෙන කර්ම උපජ්ජ වේදනීය කර්ම. අහෝසි කර්ම යම්කිසි අවස්ථාවකදී රහත් වෙලා ආර්ය තත්ත්වයට පත් වෙලා හෝ අහෝසි වෙලා යනවා නම් කර්ම, ඒවා අහෝසි කර්ම. කොහොම හරි පින්වත්නි, අවසානයේදී මොකද උනේ? රහතන් වහන්සේ පිරිනුවන් පෑවා, පක්ෂියත් මිය පරලෝ ගියා. දැන් මැණික් කරුවයි ස්වාමි දිනේ ඉතුරු වෙලා ඉන්නවා. බලමු අපි සංසන්දනය කරලා. ගබ්බමේකේ උපජ්ජಂತಿ, ගබ්බමේකේ උපජ්ජಂತಿ, මෞකුසකට යෑම. අකුසලයක් නොකර මෞකුසකට යෑමට එතන මිය පරලෝ ගියේ කවුද? පක්ෂියා. පක්ෂියා තමයි මෞකුසකට යෑමට සුදුස්සෙකු උනේ. අකුසලයක් සිද්ධ වුණේ නැහැ. ඒක නිසා මරණින් පස්සේ මෞකුසකට ගියා. නිරයම් පාප කම්මිනෝ, අපායට ගියේ කවුද? මැණික් කරු. ඇයි? රහතන් වහන්සේ නමකට හිරිහැර පීඩා කරලා ආනන්තරී පාප කර්මය සිද්ධ කරගත්තා. පොළව පලාගෙන අපායට ගියා. අකුසල කර්මය සිද්ධ කරගත් නිසා. සග්ගහ සුගතිනෝ යන්ති, ස්වර්ගයට දිව්‍ය ලෝකෙට ගියේ කවුද? කවුද? ඔව්, මැණික් කරු වගේ ස්වාමි දියණිය. ශ්‍රද්ධාවෙන් යුක්තව රහතන් වහන්සේ දානය පිළිගැන්නුවා. ඒ පින් බල මහිමෙන් ස්වර්ගගාමි වුණා. පරිනිබ්බන්ති අනාසවා, රහතන් වහන්සේ පිරිනුවන් පාලා මේ ලෝකයෙන් යන්නම ගියා. එතකොට පින්වත්නි, ඉපදුනා වූ සත්‍ය සියල දෙනාම මරණයට යටයි. අවසානයේදී මරණයට පත් වෙනවා. ඒ ධර්මතාවයට අනුව ජීවිකාව ගත කරන පින්වත් උදවිය වශයෙන් සංසාර ගමන කෙටි කර ගැනීමට අවශ්‍ය අඩිතාලම මේ මොහොතින් සකස් කරගමු. පින්වත් හැම දිනාම සසර ගමන කෙටි කර ගැනීමට අවශ්‍ය පින්දහම් සිද්ධ කරමු. අවසානයේදී පින්වත් ඔබටත් මටත් උතුම් නිවනින් සැනසීම ලබන්නට
මේ පින් උපනිශ්‍රේ වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. අවසාන වශයෙන් පිනත් හැම දිනාටම මැනවින් මේ කාරණා පැහැදිලි වෙන්නට යෙදුනා. මිය පරල යන සත්‍ය නැවත ප්‍රතිසන්දි ලබන්නේ කොහොමද? කරන ලද කුසල අකුසල වලට අනුව ප්‍රතිසන්දිය ලබනවා. හොඳ හෝ නරක වශයෙන්. ඒ කරුණ කාරණා හිතේ තියාගමු. ඉතින් අද දවසේදී මේ උතුම් ධර්ම දේශනාවේ ප්‍රධාන දායකත්වය ආරයන කටයුතු සිදු කරන්නේ මංජලා දිසානායක මහත්මිය, අරුණ දිසානායක මහත්මා විදේශ රටක කාලය ගත කරන්නේ. ඉතින් ඒ දෙපළ විසින් මෙහි දායකත්වය ලබාගෙන තියෙනවා. මංජලා දිසානායක මහත්මියගේ ජන්මදිනය සැමරීම නිමිති කරගෙන තමයි මේ උතුම් පින්කම සිදු කරන්නේ. බෞද්ධ වශයෙන් ධර්ම මාර්ගයේ යන බෞද්ධ පින්නතුන් වශයෙන් ගෞරවනීය මහා සංඝරත්නය අවවාද අනුශාසනා මැද්දේ මඟ පෙන්වීම යටතේ පින්දහම් සිදු කරගන්නවා. එවැගේම මිය පරලව යන්නට යෙදුන WA නිශ්ශංක අබේරත්න පියාණන්ට පින් අනුමෝදන් කිරීම. මිය පරලව යන්නට යෙදුන පියාණන්ට පින් අනුමෝදන් කිරීමත්, එවැගේම තමන්ගේ සහලේ මිය පරලව යන්නට යෙදුන සිරම ඥාතීන්ට පින් අනුමෝදන් කිරීමත් කියන කරුණ කාරණා හිතේ මුදුන්පත් කරගෙන මේ උතුම්ම පින්කම සිදු කරන්නට යෙදෙනවා. එහෙමනම් පින්වත්නි, හිතේ මුදුන්පත් කරගමු. පින්වත් ඔබ හැම දිනම මේ විදිහට සිද්ධ කළ උතුම් පින්කමේ ආනිසංස බලයෙන්, කුසල් දහම් බලයෙන් මේ පරල යන්නට යෙදුන සහලේ ඥාතීන් හැම දිනාටම මේ පින් හේතු වාසනා වේවා. දුක්ඛිත ස්ථානවල වෙත්නම් සැපවත් ස්ථානයක් කරා යෑමට පින්වත් ඔබ විසින් ලබා දෙන මේ පින් උපනිශ්‍රේ වේවා වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. ඒ වගේම මේ ලෝකයේ සම්බුද්ධ ශාසනය පින්වත් ඔබ අප ආරක්ෂා කරන අල්පේශාක්‍ය මහේශාක්‍යදී සම්මෙ දෘෂ්ටික දෙවියන්ටත් පින්වත් ඔබ විසින් ලබා දෙන පින් අනුමෝදන් වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. මාත් සමගම දෙවියන්ට සහ ඥාතීන්ට ගාථා කියමින් පින් අනුමෝදන් කරමු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිතිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං චිරං රක්ඛන්තු ධම්ම දේශනං චිරං රක්ඛන්තු මං පරන්ති ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතීනං හෝතු දේවෝ වස්සතු කාලේන සස්ස සම්පත්ති හෝතු ච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ. හැමදෙනාම මම වැඳගන්න ආශිර්වාද ගත්තා ලබා ගැනීම සඳහා. අභිවාදන සීලිස්ස නිච්ඡං උද්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්තු ආයුවන්නෝ සුකම් බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්තිමේවච අතෝ නිබ්බාන සම්පත්ති මිනාතේ සමිච්ඡතු ත්‍රිසං බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි ගිලන් විවේක බෞද්ධ රෝහල් මධ්‍යස්ථානයේ පිහිටි දම්සිසිල YouTube රූප වාහිනී නාලිකාවේ දායකත්ව ධර්ම දේශනාවේ සුපින්බර වූ අවසානයකටයි ඔබ අප මෙලෙස එක්හසුව සිටින්නේ. අද දේශකයාණෝ අංගොඩ ශ්‍රී සෝමානන්ද විහාරවාසී
පූජ්‍ය මොල්ලිගොඩ පඤ්ඤානන්ද ස්වාමින්ද්‍රයන් වහන්ස ඔබ වහන්සේට නමස්කාර පූර්වක ස්තුතිය අද දවසේ මෙම ධර්ම දායකත්ව ධර්ම දේශනාව මෙලෙස සිදු කළාට සාදු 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 එහෙමනම් අද දවසේ මෙම දායකත්ව ධර්ම දේශනාවෙන් සමුගන්නට මත්තෙන් ගිලන් විවේක බෞද්ධ රෝහල් නිර්මාතෘ සහ දම්සිසිල YouTube රූප වහිනී නාලිකාවේ ප්‍රධානී පූජ්‍ය මීගලාවේ නන්දරතන අපේ පොඩි හාමුදුරුවන් වහන්සේට නිදුක් නිරෝගී චිරජීවනයේ ප්‍රාර්ථනා කිරීමත් බුද්ධ ශාසනයේ වෙනුවෙන් මහඟු සේවයක් ඉටු කළ දේවානම්පියතිස්ස මහරජතුමාණන් ඇතුළු අතීත හෙළ රජ දරුවන්ටත් රට වෙනුවෙන් දිවි පිදු විරෝධාර රණවිරුවන්ටත් චතුරාර්ය සත්‍ය අවබෝධ වේවායි ප්‍රාර්ථනා කරමින් අද දින දායකත්වයේ දැක්ක දායකාරකාදීන් ඔබ සැමටත් ධර්ම ශ්‍රවණය කළ රටවාසී ලෝකවාසී ඔබ හැම දිනාටමත් උතුම් වූ චතුරාර්ය සත්‍ය අවබෝධය ප්‍රාර්ථනා කරමින් අදට සමුගන්නම් ඔබට තෙරුවන් සරණයි සංඝං සරණං ගච්ඡාමි සමජ මාතේ කලන මිතුරා දම්සිසිල දායකත්ව ධර්ම දේශනා සඳහා ඔබටත් දායක විය හැකි රටවාසී ලෝකවාසී සදහැති ඔබත් ඔබේ දායකත්ව ධර්ම දේශනාව වෙන් කරවා ගන්න විමසින් 0.7 0.2861 0.7672 0.7573 0.35 31 2 අපගේ දම්සිසිල YouTube නාලිකාව අදම subscribe කරන්න පින්වත් ඔබට තෙරුවන් සරණයි।